Men vi hadde fått ei gang. Men vi og redde ærene på lov. Men vi hadde ikke lov. Og alle ene Google-lere. Google-lere gilla. Adobe Firefly gilla. Google-lere search kral. I det bare se hvor mange jeg klikker. Hvor mange jeg klikker er det bare se. Hva er det mine vi og redde nå? I det bare se. Vet du hva til å sign in killa? Sign in kjenne går dem. Har du den hvor jeg med hjemme til ting? Har du det til ikke gilla? Jeg er denne. Jeg er ikke her på siden. Bombet den til noen ut oppkjela. Jeg er ikke hylla. Jeg er ikke hylla den. Jeg bruker ikke søkskrønne. Temporary Gmail-kjela. Har du temporary Gmail-kjela ved halve? Jeg har bruker ikke søkskrønne. Søkskrønne er på siden. Men jeg er ikke noe ikke hodet med at klikker den. Klikker la. Jeg blir ikke god på noen her på siden. Men jeg er ikke noe. Jeg er pekleiden lorden og har av Gmail-a. Og jeg er ikke gammel til å gjøre det gil da. Jeg gitt noe gjøre det gil da. Jeg delet kjeninger, klikker. Jeg delet kjeninger, klikker. Jeg tror bare se, og alle I prefasjere alt Gmail-a ikke noe. Jeg Gmail-a går og kopikker den. Og til en kolparing, jeg kopikker den. Kopikker den, tror bare se, jeg dømmer til noe, og jeg har det gil da. Jeg tenker en gil da. Og alle kalen. Pajikar pu, deng, kalengi pu. Page itu dino ni, harus sign in kila. An ego deh anda. Har dah mem tino ni, niten sign in kila ulin tina. Itu pasti new user kila tino, new user. Ini dah pertin tino create an account kila. Anil paling, an ego klik kala deh. Orang Google account deng, orang ada anda pulau Google account deng, anda pa mami kini tira anda, eh mikir tuh harap pulau, mikir. Firefly ini hamdam use kan pulau, hamdam pergi kan pulau, walau demi orang foto yang kau ni teredit kan pulau, moga demi kita kredit disebab kambin ni, tiga ni sahaja mewi diri kalau teng walau daily orang diri pergi kan pulau, hari then create an account kini kan, hari then egri ada pasti wagi ni lana Gmail lewe password de, walau dalam tini dengar ko copy kerja kat tni, wa copy kerja kat tni Gmail lewe, niten Gmail kini tanah dene. Ini pasti password kena tanah dah. Wah, password dah dengar sama ni. Ada kemudian dengar pulau. Simple lagu dekai, capital lagu dekai, muka kiri lakukan dekai. Ini pasti tahu. A hash, apa yang hashtag tuan? Name hash, hash dekap. Okey, dahan tu netang tahu muka kiri. At kila dini, at kini hari. Dekap dengar. Oh, dahar negap, mama dahana. Mereka simple password dah dengar itu pasti. Kalau hampir ramu kalau pada na, kalau pada na le pasti. Ha, ya tu dengar kamu dengar gila. Continue kini ke dek. Itu pasti, mana page dia kopi mana? Orang ikut gigi gila. Tiga tina first name, last name gila. Orang ikut kamu tina mat dengar. First name mereka dah wala. Ushut nama dengar mau kerja apa? Nama dance kan? Dance kita dengar itu pasti last name mereka. Kau itu mahu makar dengne, mungkin mahaluku biasan na, orang kami tidak dengne betul orang nak makar jangan na. Ia pasti, apa nanti na birthday ke, ikut dah hai nanti dah hai, anu hai anu pahai na anu pahai dengne. Hari ia pasti dino ya tinggal, tiket dan, anda tiket dah la, create account kini ke klik kerjaan, orang nil pahin ting. Hari ia pasti perlu belajar kena dapat pakai apa, mungkin load dina, ikhana beri account dah kadro. Anda mula udilah tiga kelak yang pasti dengan meyogi website tiga dino aik ketama Adobe Firefly ni ni mungkin hamil itu dino Photoshop pun ada use kan pula Lightroom hamil itu dino okum ada yang walau free ini pasti udil itu dino walau pernah ada kotu aja anda ikut klik kerjaan tapi dan meyke aik kotu klik kerjaan terpasti Dan ini mana mega tino dewan ini Adobe Firefly kila. An nego klik kerjaan lul. Hari, tapi mana mega tama walau berada dalam tien ni, mana mihem awam. Ia pasti walau palat yang ni. Hari ini palat awal pasti walau penon heda rani kang. Kanar dia dahut main kini. An nego klik kerjaan nego samarit walau kelleg foto ikut tien. Neta mega magi iki penon nama kena mindi samarit. Or text to image kini kita ni ada generate fill kini ada. Ia pasti mana mihem message je, kaya ikut anil pada itu agree gila. Ia klik kerana, ia klik kerja terpaksa mana mihem na.
දැන් වාඩ මෙතන අප්ලෝඩ් ඉමේජ් කෙනෙවිරි ගිහිල්ල වාට ඔයාගේ ඉවර ගියාට පස්සේ වගේ ගැලරික ඕපන් දෙනවා. එතෝට ආට ඩිටෙන්ඩුවන ෆොටෝ එක සිරෙට් කරගන්න. සිරෙට් කරාට පස්සේ ආයෙත් වෙන්න මෙහෙමෙනවා. අරද මං මේක මං කලින් එඩිට් කරලා තියෙනවා. මං ආයෙත් මේකම ඕපන් කරගත්තා. අද මේ ෆොටෝ එකේ මිනිස්සු ගොඩක් ඉන්නවා. ඒ මිනිස්සු ඔක්කොම මම දැන් අයින් කරන්න කියලා යන්නේ විනාඩිය. විනාඩි ඔක්කොත් දැන්න මේක අයින් කරගන්න. මෙන්න මෙහෙම තමයි කරන්නේ. මේක මේ රිමූව් කරන්න විතරනේ මේක ඕනි දෙයක් තියෙනවා. ඕනනම් දැන් මේ වයසක වුණ සර කැප්පක් දාන්න පුළුවන්. ඒ සර මයින් කළා කලිසම දාන්නත් පුළුවන්. කොමිසෙක් දාන්න පුළුවන්. නැත්තම් ඔය බෑග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන් අයින් කරන්න පුළුවන්. තව ප්ලේ කරගන්න පුළුවන්. ඔයාලා ඕනි ටියුටෝරියල් එකක් කියන්නේ මම ආයෙත් වීඩියෝ එකක් දාන්න. දැන් මම කරන්නේ මේකේ මේ වීඩියෝ විදිහට දික්කෙනවා තමයි. ඒක නිසා මම මේක පොඩි දෙයක් විතරයි කරන්නේ. හරි දැන් ඔයාලා මෙහෙම අවුත් ඔයාලට උඩම් පේනව නේද ඉන්සෙට් කියලා. ඒක ක්ලික් කළාම ඔයාලට දෙවෙනි ලොගේ තියෙන රිමූව් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මන්ද ඒ ටූල් එක ගැන විතරයි කියන්නේ. හරි දැන් ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට තියෙන ඉන්සෙට් රිමූව් එක්ස්පෑන්ඩ් කියලා. ඉන්සෙට් එකෙන් වෙන්නේ ඔයාලට ෆෝටෝයිට මොකක්ද ඇඩෙන්ඩ ඕන නම් දෙයක් ඒකෙන් කරගන්න පුළුවන්. රිමූව් කරන එකෙන් කොහොමත් අයින් වෙලා යනවා. එක්ස්පෑන්ඩ් එකෙන් පුළුවන් ෆොටෝගේ සයිස් එක ඇඩ්ජස් කරගන්න. මං හැම එකක් ගැනම කියලා දෙන්න. මන්ද මේ රිමූව් කරන එක ගැන විතරයි කියලා දෙන්න. හරි දැන් ඔයාට මේ සුදු බාරින් හයිලයිට් කරලා තියෙනවා ඇඩ් කියලා. අන්න එතන ගිල්ල ඔයාලට ඕන එතන මකා ගන්න පුළුවන්. දැන් ඔයාලට රිමූව් වෙන්න ඕන එතන සංකේලෙන් බ්‍රෂ් කරගන්න. මෙන්න මෙහෙම. දැන් ඔයාලෙන් බ්‍රෂ් කරපු විදිහෙන් වැඩියෙන් බ්‍රෂ් වුණොත් එහෙම ඔයාලට පුළුවන් ඊට එහා පැත්තෙන් තියෙන විදිහ ගිහිල්ලා සබ්ට්‍රැක් කියන එකට ගිහිල්ලා ඒක අඩු කරගන්න පුළුවන්. මන්ද මෙන් බ්‍රෂ් කරගන්න. මට දැන් මේක පිටිපස්සා ඉන්න සෙනෙක ඔක්කොම අයින් කරලා දාන්න තමයි මම බලන්නේ. මෙන්න මෙන් බ්‍රෂ් කරගන්න. ඔයාලට පුළුවන් ඇංගල් දෙක ටච් කරලා ෆෝටෝ ජූම් කරගන්න පුළුවන්. නැත්තම් ඔයාලට මේ පොඩි පොඩි තැන් ස්මෙල් සිලෙක්ට් කරගන්න අමාරුයි. නැත්තම් වැහෙනවනේ. හරි ඔන්නම ඔක්කොම ටික සිලෙක්ට් කරගත්තා. දැන් ඔයාලට මේ තියෙන නිල් පාටේ රිමූව් කියලා අන්න ඒක ටික ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම කැරගෙනවා. තුනක් කැරගෙනව නේද? අන්න ඒ තුන පළවෙනි එක තමයි ඔයාලට එකපාරට වැටෙන්නේ. ඊට පස්සේ ඒක අවුල්වගෙන ඔයාලට පුළුවන් තව දෙවෙනි එක ක්ලික් කරගන්න. ඒකෙමොත් ඊට පස්සේ වෙනම රිසල්ට් එකක් එනවා. තුමිනේ ගත්තේම ඊට වැඩිය ඕන නම් තව මේ ප්ලස් අයිගෙන තියෙන්නේ. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට තව රිසල්ට් එනවා. තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක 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 වෙනස් වෙනවා. ඔයාලට ඊට පස්සේ තنين කැමති එකක් ක්ලික් කරගෙන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි දැන් ඔන්නම තමයි මගේ කායි. මරුනේ සුබි. දෙවෙනි එක ක්ලික් කරලා දැක්කත් ඒතර කොට බෑග්ග්‍රවුන්ඩ් වෙනස් වෙනවා. තුන්වෙනි එකෙන් තීරණ වෙනස් වෙනවා. හරි ඊට පස්සේ කැමති එක එහෙම තියලා මෙතන යටින් තියෙන කීප් කියලා අන්න එක ක්ලික් කරගන්න. දැන් හොඳට zoom කරලා බලන්න. පොඩි පොඩි අවුල් තිබුණොත් එයි. මොකද ඔයාලා සිලෙක්ට් කරපු තැන දැන් මගේ නම් මෙන්න මේ මෙතන සිලෙක්ට් කළා තියෙන අවුල් එතන මගේ අතින් හරියට ටච් වෙලත් නෑ. එතන අත ළඟින් පොඩි පොඩි අර තාම බෑග්ග්‍රවුන්ඩ් එකේ කලින් තිබුණ එකේ ඒවා පේනවා. ඒවා මම දැන් ආයෙත් අර වගේමයි එතන රැඩ් කියන එක තියෙද්දින් එහෙම ආයෙත් අර වගේ බ්‍රෂ් කරගෙන රිමූව් කරගන්න. එතන ආයෙත් බ්‍රෂ් කරගත්තට පස්සේ ආයෙත් තරගින් තව දැන් එතන ඉතුරුත් නේ මම සිලෙක්ට් කළා දින දැන් ඒ ටික ඉතුරු වෙනස් වෙන්නේ මෙන්න මේ වගේ ආයෙත් තව දැන් මෙතනින් මම තියෙන ඒවා දානවා වීඩියෝ එක නැත්තම් දික්කෙන නිසා. හරි ඔන්නම තව වැඩි වෙන්නේ. දැන් ඔයාලට පුළුවන් හොන්තර මු කරගන්න. දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් අයිකන් එකක් තියෙනවා. ඒක දැන්න. ඒකට කියන බස් මෙන්න මෙම් තියන ඩවුන්ලෝඩ් කියලා. ඒකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ෆොටෝ එක ගෝ බලද්දී වෝටර්මාක් එකක් තියෙනවා යටින්. ඒටි ගාලට ක්‍රොප් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ නික ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ගිහිල්ලා බලන්න ෆොටෝ එක ගැලකිරිය වගේ තියෙයි කොලිටි එකට වෙන්නේ. හැබැයි ඔයාලා හොඳට මතක තියාගන්න මේ වෙබ්සයිට් එකේ ඔයාලා එක එක දෙක ෆොටෝ එකට ගොඩක් වෙලා පැය ගාණක් ඒක මොනවාරි බ්‍රෂ් කර කර ඒ ක්‍රම මොනවාරි ඇඩ් කරද්දී කොලිටි වැඩි වෙනවා. නැත්තම් මේ වගේ දැන් ඔය සිම්පල් මොකක් හරි දෙයක් කරලා සේව් කරගත්තට ප්‍රශ්නයක් නැහැ. හරි මේක තමයි දැන් අරන්න ඕනේ දේ. මෙන්න මේ වැඩි කර කර යද්දී කපාරල මැසේජ් එකේ වල හරි ඔයාලා එඩිට් කරපු විදිහ මෙන්න මේ මැසේජ් එකේ මේක මේ කැන්සල් කරන්න දාන්න. මේක කැන්සල් කරාට පස්සේ ඔයා එඩිට් කරගෙන ෆොටෝ එක ඔන්ලයින් කීප් කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යන්න මෙන්න මෙහරි අර උඩම තියෙන අපේ account එක පෙන්වලා දෙන.
අන්න එතෙන්න්න එතෙන්න්න ගිල්ල යටම තිනවා සයින් අව් කියලා සයින් අව් කෙනෙක දෙන්න පරියම සයින් උට්ටන අරපස්සේ අයත් මුරට එන්නේ ඊට පස්සේ වාරට මතකෙන අයත්තු අර සයින්ෙන් කියෙන තැන්ඩි හිල්ල හිට පස්ස ආහිත්වා වෙන පේජ කෝපට කල් අයිහි හන්න ටෙම්ප්‍රජීම්වල් කියලා ප්‍රමුල මුලවගේම ඉට පස්සේ එකෙත්ත පලවෙනි ක්‍රික් කරගන්න ඒ ප්‍රිට් කරගත්ත පස්සේ ජීමේල්ලවා හිට පස්සේ අරට කිල්ලා ඩිවිට්කෙන ඇදන්න ඉට් කියලා ඉට පස්සේ අයි ත්‍රීෆ්‍රෙශ්වල් අලුත්ත එක්කේ ඒක ඕපි කරගන්න හරි ඒක කොපි කරගෙන අර මුලින් කිවගේම ඉට පස්සේ ආයත්තන් ඇඩුෆෆයිෆ්ලයි ගෙනෙකට ඒගිරිගෙට ලස එන්නෙන් කියන තැනට ගිරල අර කලින් වගේ ක්‍රීට්ටන් එකවුන් කෙනකරන්න එරවස් ආයත් පේජය කෝපනන එවිරි ගිල්ලා ගිදීමල්ල එක දැන් කොපි කරත් ගීමල්ල වෙන්න පාසෝඩ්ඩික්කුත්ත දෙන්න කලින් දුන්න කරගමක් නෑ එම තිීර කණ්ඩිනු දෙන්න කණ්ඩනි උදු නරවස්ස ආයත් මොකත් කර කැමත නමත් දෙන්න හිටවස්ස ආයත් බද්ධයක දෙන්න ඉටවස්සේ අරටික්ක දලාලා එකවුන්ඩ ක්‍රීට් කරගන්න අරි ඔන්න එම එකකවන්් ක්‍රීට් කර ගත්තික ආයත්තරාගේ නනු අර දෙම්මත ගයිනය ගැන්න උන්නන් ආයත්තුවරට මේකෙන් ෆොටෝසල් කරගරත්තින් ආයත්තර සීනය රවත්තයම ආයත්ත යෝගේ හදාගන්න එහෙම වලට පාච් අන්න පුලොන් ඩීල් එනම් ඔහු තම කියන්න තියන්න අපි සබස්කයිප් කවන්න මේක තින අනි ටූල්ස් ගැන පට්ට වැට තිීලා මේක ඇඩිට් කරන්නගුණු නිකි තිරනනි ටූල්ස් ගැන ඔකටිට ඇත නැගන්න ඔන්න කමෙන්ඩක් දන්න නිවරේ මේවිඩියව ලයිකෙත් කුත්දාන්න එනම් මේව තමා මං ඩිත් කරපයෝ එනම් අපිගත් තැංකව බයි.